ආයිබෝන් නැත්තම් යාළුවනේ, මෙතන මගේ ෆෝන් එකේ ලැග් එක නිසා මං නොක් වුණා යාළුවනේ. ලැග් එක කිව්වේ පොඩි බග් එකක් වුණා බිමට වැටෙනකොට මගේ වූකන් දාලා පනිද්දි බිමට කියන්නේ දන්නේ නැතුව වැටලා මැරුණා. ඉතින් ඕනම කියලා පනින්නේ නෑ නේ. ඉතින් වැටලා මැරුණා. ඊට පස්සේ ඌ මට ගැහුවට පස්සේ ඉමෝට් දැම්ම යාළුවනේ. මට පෙන්නුවේ නෑ. හැබැයි යාළුවා කිව්වා ගහනවා කියලා. ඊට පස්සේ ඉතින් මම අපේ අඹට සිරි අතන එකක ඉන්නවා. මම අපේ මෝඩ යාළුවා අරද දුවනවා. ස්කෝප් කරද්දි හැම වෙලේම අර ස්නයිපින් කරන කට්ටිය කියන්නේ ඔබ යාළුවා පනින්නේ නැද්ද කියලා හැම වෙලේම. පැන්න. එකට නම් දුන්නා ෂොට් එක. අනිත් එක ඔළුව පෙන්නන් ඉන්නවා. අනේ මෝඩයා. ඔළුව පෙන්නන් ඉන්නවා. හරි ඔළුව පෙන්නන හරියට. අනේ වැඩක් නෑ, වැඩක් නෑ. ඉතින් මොලේ පෙන්නනවා පෙන්නන්නේ ඇයි ඉතින්? මොලේ ඇතුලේ මුකුත් නෑනේ. ඒකයි මොලේ පෙන්නන්නේ. මොලේ කිව්වේ ඔළුව පෙන්නන්නේ සෝරි. ඊට පස්සේ නොක් කරා තුනයි වාසි ඒස් එකක් ගහමු. දාපු ඉමෝට් එකට මගේ ලේ ටික තැම්බෙනවා. ඒකෙන් ඔයාට චිකන් කරි එක හදන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ගහන ගහන හිටියා. හැබැයි කිල පන්නන්න බලද්දි මොකද දන්නේ නෑ මට වද්දයන් ඒ ඩබ්ලින් වදින්නේ නෑ. නියපොත්ත කැපුවා ඇඟිල්ල ඒක වදින්නේ නෑ. ඒත් කොහොම හරි අර ඒස් එකක් ගැව්වා. ගහලා මගේ සතුටට මං අතේ ගගා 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 ඉස්සරහින් දිව්වේ. අතේ මේ ඔව් ඔව්. එහෙනම් යාළුවනේ මේ වීඩියෝ කැමති නම් ඔයගොල්ලන්ට දිගටම මේ වීඩියෝස් මට කරන්න මොටිවේෂන් එකක් දෙන්න ඕන හිතුණා නම් මේ YouTube channel එක මගේ link එකේ තියෙන link එකේ තියෙන නෙමෙයි මගේ bio එකේ තියෙන link එක හරහා ඔයගොල්ලෝ subscribe කරන්න. එහෙමත් නැත්නම් link එකේ යන්න බැරි නම් සමහරකට යන්න බෑ, යන්න බැරි නම් ඔයගොල්ලන්ට පුළුවන් මගේ YouTube එකට, මගේ නෙමෙයි YouTube එකේ IT කාඩ් මොකද්ද එකක් YouTube එකට ගිහිල්ලා ඔයගොල්ලෝ ගෝකුල් ලයිව් කියලා සර්ච් කරන්න. ගෝකුල් ලයිව් 01 කියලා සර්ච් කරලා එනවා. මේ තියෙන්නේ භාණ්ඩේ, මේක තමයි භාණ්ඩේ. වඳුරු මූණක් මං ඔය ලස්සන මූණක් දාලා තියෙන්නේ. සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න යාළුවනේ. එහෙනම් love you guys.